ආයිබෝන් කියලා පිළිගන්නවා ටෙක් එකේ YouTube channel එකට. හරි ඉතින් ඔයාලත් වීඩියෝ එඩිට් කරන්න කැමති යාළුවෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට වීඩියෝ එක ඇතුළේදී සෙට් වෙමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා අපේ channel එකට අලුත් නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් වීඩියෝ එක ඇතුළේදී සෙට් වෙමු. මුලින්ම ඔයාගේ Filmora software එක open කරගන්න. ඔයාට මේකට ඔයාගේ වීඩියෝ දෙක add කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වීඩියෝ දෙක ඔයා track එකට add කරගන්න. මේ track එකට add කරගත්තට පස්සේ ඔයාට ඔය වීඩියෝ import content උඩින් බලා ගන්න පුළුවන් transition කියලා පොඩි icon එක. ඔයා ඒක උඩ click කරන්න. ඒක උඩ click කරලා ඔයා කැමති transition එකක් මෙන්න මේ වීඩියෝ දෙක එකතු වෙන තැනට add කරන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක play කරලා බලන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක ට්‍රාන්සිෂන් එක ප්ලේ වෙනවා. හරි ඉතින් ඔයාලට ඊළඟට තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න තමයි. ඔයා ඔය උඩ තියෙන එක්ස්පෝර්ට් කියන බටන් එක හරහා ඔයාලට ඔයාගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. හරි ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද Wondershare Filmora software එක හරහා transition add කරගන්න කියලා. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. එහෙනම් ඉතින් තවත් මේ වගේ ලස්සන එපිසෝඩ් එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.